කොන්නිචිවා. ඔන්න ඉතින් මං අදත් ඇවිල්ලා ඉන්නවා ඔයාලගේ ජපන් භාෂා දැනුම පොතට පුංචිම පුංචි වචන කීපයක් එකතු කරන්න. අපි බලමු ඒ මොනාද කියලා. Good morning. අපි කියනවා ජපාන් වලින් ඔහායෝ ගොසයිමස්. Hello, good afternoon. කොන්නිචිවා. ඒ වගේම good evening. කොන්බන්වා. Good night. ඔයසුමි නසායි. ඒ වගේම තමයි thank you කියන්න අපි කියනවා අරිගතෝ එහෙම නැත්නම් දෝමෝ. You are most welcome. දෝ ඉටාශිමෂිතේ. Yes, hi. ඒ වගේම තමයි ඒකේ විරුද්ධ එක මොකද්ද? No. ඊයේ. මොකද්ද? ඊයේ. ඒ වගේම excuse me, I'm sorry. සුමිමසෙන්. ඉතින් එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යයෙන්ම හමු වෙමු.